ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ උදේට කන්න රෑට කන්න පෝෂණය පිරුණු කෑමක්. පිටි අනන්න ඕන නැහැ. පිටි මෝලි නැහැ. විනාඩි 10න් හරිම ලේසියෙන් ඔයාලට මේක හදාගන්න පුළුවන්. තේ වේලාවට දරුවන්ගේ ලන්ච් බොක්ස් එකටත් හොඳටම ගැලපෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. මම දැන් බ්ලෙන්ඩර් ජායකට එකතු කරනවා පාන් පිටි කෝප්ප 2ක්, ග්‍රෑම් වලින් නම් 250යි. වතුර කෝප්ප 2ක්, මිලිලීටර් වලින් නම් 500ක්. ලුණු තේ හැන්දක්, සීනි තේ හැන්දක්. දැන් අපිට තියෙන්නේ මේ ටික ඔක්කොම හොඳට බ්ලෙන්ඩ් කරගන්න. එතකොට අපි බැටර් එක ලෑස්ති. මෙන්න මේ විදිහට තමයි අපි බැටර් එක එන්නේ. මම දැන් මේක කවර් කරලා විනාඩි 10ක් 15ක් තියෙන දෙනවා. මම දැන් පෑන් එකේ හොඳට තෙල් තවරනවා. ඊළඟට මිශ්‍රණයෙන් කෝප භාගයක් දාලා මෙන්න මේ වගේ හොඳට කරකවන්න. උඩ ටික මෙන්න මේ වගේ වියලි වෙනකොට අපිට පුළුවන් අනිත් පැත්තට හරව ගන්න. මේ වගේ දෙපැත්තට මාරු කර කර ලස්සන පාටට ඔයාලා මේක හදා ගන්න. ටිකක් වෙලා යනකොට මෙන්න මේ වගේ බුබුලු වගේ උඩට එනවා. ඒ වෙලාවට හැන්දෙන් තද කර කර හදන්න. එතකොට තමයි රොටි එක හොඳට සොෆ්ට් එකට එන්නේ. කරි එක හදාගන්න මේ පෑන් එකට මම එකතු කරනවා තෙල් මේස හැන්දක්. තෙල් ටික රත් වෙනකොට කරාබ නැටි 3කුයි එන්සාල් 3කුයි එකතු කරන්න. ඒ ටික හොඳට බෙදෙනකොට මම එකතු කරනවා සුදු ලුණු බිකි 2ක්, කරපිංචා ඉති භාගයක්, අමු මිරිස් 3-4ක්, රට ලුණු ගෙඩි භාගයක්. ඒ ටික ඔයාලා හොඳට චොප් කරලා එකතු කරන්න. දැන් කහ කුඩු තේ හැඳි 8න් එකකුයි ඔයාලගේ රස අනුව ලුණු කුඩුයි එකතු කරන්න. ඊළඟට ඔයාලා කැමති නම් තක්කාලි එකතු කරන්න පුළුවන්. පොඩි තක්කාලි ගෙඩි කාලක්, ලීක්ස් ටිකක්. මේ ටික ඔක්කොම හොඳට බෙදෙනකොට මම එකතු කරනවා මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් මේස හැඳි එකක් හෝ එකමාරක්. දැන් මම එකතු කරන්නේ ගෙදරදීම හැදුව චිකන් කියුබ් එකකින් පොඩි කොටසක්. පොඩි සැමන් ටින් එකක මාළු මේ වගේ හොඳට පොඩි කරලා එකතු කරන්න. අන්තිමට මම එකතු කරනවා මධ්‍යම ප්‍රමාණයේ අර්ථාපල් ගෙඩියක්. දැන් ඔයාලට පුළුවන් මේ ටික හොඳට කවලම් කර කර බෙද ගන්න. දැන් අපේ කරි එක ලෑස්ති. අපිට දැන් පුළුවන් ලිප් ඔෆ් කර ගන්න. මම දැන් මුලින්ම කරන්නේ එක රොටි එකක් ගන්නවා. දැන් අපිට පුළුවන් කරි එකෙන් ටිකක් අරගෙන මෙන්න මේ විදිහට බිත්තරයක් කවර් කර ගන්න. ඊළඟට මම මේ පෙන්නන විදිහට ඔයාලා මේක නවා ගන්න. දැන් අපිට පුළුවන් පෑන් එකකට තෙල් චුට්ටක් දාලා රෝල් ටික මේ වගේ තියාගන්න.
දැන් ඔයාලා මේකේ හැම පැත්තක්ම ලස්සන පාටට එන විදිහට හදා ගන්න. දැන් අපි කපලා බලමු ඇතුළේ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ හරිම ලස්සනට දැක්ක ගමන්ම කන්න හිතෙන විදිහට තියෙනවා. තේ වේලාවට උදේ කෑමට රෑ කෑමට ඔයාලට හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. පිටි අනන්න ඉන්න ඕනේ නැහැ, පිටි මෝලි නැහැ. ඉතින් පුංචි වෙලාවකදී රසම රස කෑමක් ඉක්මනටම හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.